iPhone ගිය සතිය අපි බැලුවා ටූල් බා එකයි බ්‍රවුසර් එකයි ප්ලේලිස්ට් එකයි. අද අපි කතා කරමු පියානෝ රෝල් එක, channel rack එක සහ mixer එක. බ්‍රවුසර් එකෙන් අපිට ඕනි sound එක තෝරගත්තාට පස්සේ අපිට පුළුවන් ඒක channel rack එකට drag and drop කරන්න. මෙන්න මේ ටූල් බා බටන් එකේ අපිට පුළුවන් channel rack එක show height කරන්න. channel rack එකෙන් තමයි අපිට sound සදාගන්න අවශ්‍ය වෙන instruments සහ automation controllers තියෙන්නේ. automation වලට අපි පස්සේ යමු. අපි FL ඕපන් කරනකොටම ඩිෆෝල්ට් මේ සාම්පල් 4ක් ලෝඩ් වෙලා තියෙනවා. කික් එකක්, ක්ලැප් එකක්, හයි හැට් එකක්, ස්නේර් එකක්. අපි බලමු තව සාම්පල් සහ ඉන්ස්ට්‍රුමන්ට්ස් මේ channel rack එකට දාගන්න පුළුවන් විදිහ. browser එකෙන් අපිට බලා ගන්න පුළුවන් අපි ගාව තියෙන සාම්පල්ස් මොනවද කියලා. ඔයාගේ sample pack library එක මෙතන පෙන්වන්නේ නැත්තම් file explorer එකට ගිහිල්ලා sample folder එක drag and drop කරන් එන්න browser එකට. එතකොට ඔයාලට ඒක ඒ ෆෝල්ඩර් එක මෙතන බලාගන්න පුළුවන්. හරි. දැනට අපි default sample pack එක use කරමු. මෙතනින් අපි පොඩි percussion instrument එකක් drag කරගමු channel rack එකට. මෙතනදී ඔයාලට කරන්න පුළුවන් තව දෙයක් තමයි මේ සාම්පල් එක කෙලින්ම අපිට ප්ලේලිස්ට් එකට උනත් drag and drop කරගන්න පුළුවන්. ඒ වුණත් මේක අපිට channel rack එකේ බලා ගන්න පුළුවන් audio කියන ෆිල්ටර් එක ඇතුලේ. මම මේක දැනට all channels කියන ෆිල්ටර් එක දානවා. අපි ප්ලේලිස්ට් එකට කෙලින්ම drag කරනවට වඩා channel rack එකට drag and drop කරන එකේ වාසිය තමයි මෙන්න මේ step sequence එක. step sequence එකෙන් අපිට ලේසියෙන්ම beat එකක් හදාගන්න පුළුවන්. පැටර්න් එකක් හදන විදිහ ඔයාලට කියලා දෙන්නම්. මුලින්ම යනවා new pattern. මම මේක rename කරනවා kick කියලා. color එකකුත් දෙමු. හරි. මේ pattern එකේ මම kick එක විතරයි play කරන්න යන්නේ. මම අවශ්‍ය විදිහට මේක click කරලා අවශ්‍ය steps on කරගන්නවා. ස්ටෙප් එකක් අයින් කරන්න ඕන නම් right click කරන්න. හරි. මේක මම playlist එකේ මට ඕන විදිහට arrange කරගන්නවා. හරි. මම මේක අයින් කරනවා right click එකෙන්. මේ draw option එකෙන් අපිට පුළුවන් pattern එක draw කරගන්න. ඒ වගේම මෙතන paint කියන option එකෙන් අපිට පුළුවන් patterns ගොඩක් එක දිගට paint කරන්න. හරි. මේ බටන් එකෙන් අපිට පුළුවන් delete කරන්න. ඒ වගේම right click එක drag කරගෙන ආවත් ඔයාලට delete කරන්න පුළුවන්. මේ බටන් එකෙන් අපිට පුළුවන් mute කරන්න අපිට ඕනි pattern එක. මේකෙන් අපිට පුළුවන් pattern එක අපිට සම්පූර්ණයෙන්ම අවශ්‍ය නැත්නම් මැද්දෙන් කපලා අයින් කරන්න පුළුවන්. හරි. මේ slip කියන බටන් එකෙන් අපිට පුළුවන් pattern එක ඇතුලේ පොඩි adjustments කරන්න. මේක තවත් පැහැදිලි වෙයි ඔයාලට sample එකකින් මේක කරොත්. මම මේක මැද්දෙන් මේ විදිහට ස්ලයිස් කරගන්නවා. මේ ස්ලිප් බටන් එකෙන් සාම්පල් එක ඇතුලේ එඩිට් කරගන්න පුළුවන්. ඒ වගේම තව දෙයක් තියෙනවා අපිට zoom in zoom out කරගන්න ඕන නම් playlist එක control එකත් එක්ක ඔයා scroll button එක එහා මෙහා කරොත් ඔයාලට පේනවා මේක තිරස් අතට resize වෙනවා. ඒ වගේම alt එකත් එක්ක ඔයා මේ ස්ක්‍රෝල් බටන් එක එහා මෙහා කරොත් සිරස් අතට ඔයාගේ ප්ලේලිස්ට් එක රීසයිස් වෙනවා. ඔයාලට ඒක මේ විදිහටත් කරන්න පුළුවන්. මෙන්න මේ කෙලවරෙන් ක්ලික් කරගෙන ඩ්‍රැග් කරාම රීසයිස් වෙනවා. FL Studio 20 වල පැටර්න්ස් උත් පෙන්නනවා. ඒක ග්‍රැෆිකල් විදිහට පෙන්නලා තියෙනවා. මම යූස් කරන්නේ FL 12 හින්දා මගේ එහෙම ඔප්ෂන් එකක් නැහැ. ඒ වගේම vertical අතට ඔයාලට
රීසයිස් කරන්න ඕන මෙන්න මේ විදිහට කරන්න පුළුවන්. හරි මම මේක අයින් කරනවා. මම ආයෙත් එනවා channel rack එකට. channel rack එකේ තියෙන audio clips click කරාම අපිට බලා ගන්න පුළුවන් මේ වගේ options ටිකක් තියෙනවා sample එකට. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් channel panning එක. channel volume එක ඒ වගේ ඔප්ෂන්ස් තියෙනවා. මම ගොඩක් බේසික් දේවල් ටිකක් තමයි කිව්වේ. තව සංකීර්ණ ඔප්ෂන්ස් තියෙනවා මෙතන. අපි බලමු. ඔයාලට මෙතන පේනවා ඇති මෙතන මම පෑන් එක වෙනස් කරත් මෙතන channel rack එකේ පෑන් එක වෙනස් කරත් එකම විදිහට වෙනස් වෙන්නේ කියලා. වොලියුම් එකත් එහෙමයි. මේ knobs ටික link වෙලා තියෙනවා. ඒ වගේම ඔයාලට පේනවා මෙතන ඉලක්කමක් තියෙනවා. මෙතනත් ඒ ඉලක්කම තියෙනවා. මම මේක ක්ලික් කරලා ඩ්‍රැග් කරොත් ඔයාලට පේන ඇති මේ ඉලක්කමයි මේකයි එකම විදිහට වෙනස් වෙන්නේ කියලා. හරි. මේකෙන් කියන්නේ මොකද්ද? මේකෙන් කියන්නේ අපි මේ සවුන්ඩ් එක මික්සර් එකේ මොන ට්‍රැක් එකටද ලින්ක් වෙලා තියෙන්නේ කියලා. දැන් මේ කික් එක තියන්නේ channel 1 එකේ. ඒ කියන්නේ මම මේක ප්ලේ කරාම පළවෙනි ට්‍රැක් එක හරහා තමයි යන්නේ. අපි ඒක බලමු. හරි. මික්සර් එකෙන් අපිට පුළුවන් අපේ සවුන්ඩ්ස් වලට වෙන වෙනම එෆෙක්ට්ස් ඇඩ් කරගන්න. මෙතනින් අපි බලමු අපේ කික් එකට පොඩි EQ එකක් දාගන්න විදිහ. දැනට මම ඩිෆෝල්ට් EQ එකක් යූස් කරනවා. තමන් අවුට් කරන channels රීනේම් කරන එක ගොඩක් අපේ ෆ්ලෝ එකට ගොඩක් වැදගත් වෙනවා. ඒකින්ද මම මේක රීනේම් කරනවා. මම අන්තිමට රීනේම් කරේ කික් එක හින්දා මෙතන ඒගොල්ලෝ ඒ ඔප්ෂන් එක දීලා තිනවා. එතකොට කලර් එකත් එක්කම මේක ලෝඩ් වෙනවා. හරි. ඒ වගේම අපිට මෙතන ට්‍රැක් එකෙත් රීනේම් කරන්න පුළුවන්. දෙයක් කියන්න ඕනේ මෙතන FL වල තියෙන විශේෂත්වයක් තමයි වෙන DAW වලට වැඩිය එක ට්‍රැක් එකක එක ජාතික සවුන්ඩ් එකක් තියෙන්න ඕනේ කියලා අනිවාර්යෙන් නැහැ. මට මේ කික් එක ඕනි තැනක ප්ලේස් කරන්න පුළුවන්. ඒ වුණත් අපේ ප්‍රොජෙක්ට් එකේ පිළිවෙල තියාගන්න මම මේ විදිහට එක ට්‍රැක් එකක එක ඉන්ස්ට්‍රුමන්ට් එකක් විතරයි තියෙන්නේ. මට මේ එෆෙක්ට්ස් වලින් මගේ සවුන්ඩ් එකට අවශ්‍ය වෙනස්කම් කරගන්න පුළුවන්. මේ විදිහට. මෙතන ඔයාලට බැලුවොත් පේනවා මේ channel එක link වෙලා තිනවා master out එකටයි ඒ වගේම මෙන්න මේ inserts හතරටත් link වෙලා තිනවා. ඔයාලට මේ channel එකේ copy එකක් වෙන channel එකකට යවන්න ඕන නම් මෙන්න මේ button එකෙන් link කරන්න පුළුවන්. ඊට පස්සේ මේ channel එකට යන volume එක අඩු වැඩි කරන්න අපිට පුළුවන් මෙන්න මේ button එකෙන්. අපි පැටර්න් එකක් හදන විදිහ බැලුවා. ඒ වුණාට අපි මෙලඩි එකක් දාගන්න ඕන නම් ඒක කරන්නේ කොහොමද? අපි ආයෙ යනවා channel rack එකට. channel rack එකට ගිහලා අලුත් පැටර්න් එකක් ගන්නවා. මෙලඩි කියලා මම රීනේම් කරනවා. හරි. මම ඒකට පොඩි කලර් එකක් දෙනවා. අපිට ඉන්ස්ට්‍රුමන්ට් එකක් මෙතනින් ගන්න පුළුවන්. මෙතන ඔයාලගේ ඔයාලා ඉන්ස්ටෝල් කරන VST වගේම ඩිෆෝල්ට් වෙන VST බලාගන්න පුළුවන්. මෙතනින් මම දැනට ඩිෆෝල්ට් වෙන VST එකක් ගන්නවා. FL keys. හරි.
එතකොට තමයි ඔයාලට උදව්වෙන්නේ පියානෝ රෝල් කියන ඔප්ෂන් එක. මම පියානෝ රෝල් එකට යනවා මේක රයිට් ක්ලික් කරලා පියානෝ රෝල් කියලා ඔප්ෂන් එක. මේකේ අපිට පේනවා කීබෝඩ් එකක් එහෙම වම් පැත්තෙන් තියෙනවා. මේ කීබෝඩ් එක අපි ඩ්‍රෝ කරන විදිහට මේගොල්ලො මේ FL එකින් මේ පැටර්න් එක ප්ලේ කරනවා. මම දැනට සීමේජ ස්කේල් එක ප්ලේ කරනවා. මෙතන අපිට ඕන විදිහට එඩිට් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට මේකත් මෙලඩිය එකත් අපිට ඇඩ් කරගන්න පුළුවන් මෙතන්ට. මම ඒකත් රීනේම් කරනවා. හරි. ඊට පස්සේ මේ ඔයාලට පේනවා මේ ඉන්ස්ට්‍රුමන්ට් එක මික්සර් ට්‍රැක් එකට සයින් කරලා නැහැ. එහෙම වුණාම ඒගොල්ලෝ ඒක ඩිරෙක්ට් මාස්ටර් එකට තමයි ලින්ක් කරන්නේ. මට ඕනනම් එතනින් මේක අපිට අවශ්‍ය ට්‍රැක් එකට කනෙක්ට් කරගන්න ක්‍රම ගොඩක් තියෙනවා. මම සාමාන්‍ය යූස් කරන විදිහ නම් මෙන්න මෙතන මට මික්සර් එකට රවුට් කරගන්න අවශ්‍ය චැනල් එක මෙතනින් සිලෙක්ට් කරනවා. ඊට පස්සේ ගොඩක් සිලෙක්ට් කරගන්න ඕන නම් මෙන්න මේ විදිහට ඩ්‍රැග් කරන්න, ක්ලික් කරන්න, ඩ්‍රැග් කරන්න. ඊට පස්සේ මම මික්සර් එකට යනවා. ඊට පස්සේ රයිට් ක්ලික් කරලා channel routing මේ channel ඔක්කොම එක track එකකට route කරන්නත් පුළුවන්. මම කරන්නේ මේක. route selected channels starting from this track. හරි. ඔයාලට එතකොට පේනවා මගේ FL keys instrument එක මෙතන route වෙලා තියෙනවා. ඒකට effect එකක් දාගන්න ඉතින් බලමු. fruity reverb එකක් දාගමු. මේ විදිහට අපිට effects දාගන්න පුළුවන්. මම දැනට මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ එච්චරයි. ඊළඟ වීඩියෝ එකෙන් මම කතා කරන්නේ අපි දැනට ඉගෙනගත්ත දේවල් වලින් ප්‍රසිද්ධ ට්‍රැක් එකක් රීමේක් කරන විදිහ තමයි බලන්න යන්නේ.